හරි අපි බලමු මේ වීඩියෝ එක මොකද්ද කරන්නේ කියලා. මේ වීඩියෝ එකේ අපි කතා කරන්නේ සල් කියන එක. සල් කියලා කියන්නේ මම මෙතනදී අරන් දෙන්නේ නද සහ මුද කියන. නද සහ මුද ද. එතකොට ද කියලා කියන්නේ ප්‍රශ්නයක්. ප්‍රශ්නයක් හදද්දී මෙන්න මෙහෙමයි. සල් එක මුලට ගන්න ඕන මෙන්න මෙහෙම. සල් එක මුලට ගන්න ඕන. මුල් වචනේ සල් වෙන්න ඕන. ප්‍රශ්නයක් හදද්දී වාක්‍යයක පළවෙනි වචනේ දෙවෙනි වචනේ මාරු වෙනවනේ. මෙහෙමනේ. shall I go? මම යන්නම්. ඔන්නම වෙන්න ඕනේ. shall I go? මම යන්නද කියලා එන්න ඕනේ එතකොට. I shall go. මම යන්නම්. shall I go වෙන්න ඕනේ. මම යන්නද කියලා එන්න ඕනේ මේ. ඔන්නමයි එන්නේ එතකොට. ප්‍රශ්නේ හදද්දී මේක මුලට එන්න ඕනේ. දෙවෙනි වචනේ පළවෙනි වචනේ දෙවෙනි වචනේ මාරු වෙන්න ඕනේ. ඔන්න ඕක තමයි ප්‍රශ්නයක් හැදෙද්දී වෙන්නේ. හරි. දැන් අපි බලමු. මේ shall එකත් එක්ක භාවිතා කරන්නේ I සහ we කියන සබ්ජෙක්ට් දෙක තමයි. I සහ we තමයි මේ shall වචනේත් එක්ක භාවිතා කරන්නේ. වෙන සබ්ජෙක්ට් භාවිතා කරන්නේ නැහැ. භාවිතා කරොත් ඒකේ තේරුම වෙනස් වෙනවා. භාවිතා කරොත් තේරුම වෙනස් වෙනවා. ඒක ඇඩ්වාන්ස් මට්ටමේ එකක් තියෙන්නේ. මේ ඇඩ්වාන්ස් කියලා නෑ ඉතින්. අල්ලගත්තොත් පුළුවන්. නමුත් සාමාන්‍ය භාවිත අපි අමුවට භාවිතා කරන්න මේ I සහ V එක විතරයි shall. එතකොට බලමු නද කොහොමද හැදෙන්නේ මුද කොහොමද හැදෙන්නේ කියලා. right. ඔන්න අපි ගන්නවා මුලින්ම නද. මෙන්න මේක ගන්නවා. right. go තියෙනවා. go කියන්නේ යනවා. නැත්නම් දානවා shall කියලා. එතකොට යන්නද කියලා එන්න ඕනේ මේ shall go යන්නද shall go මේ නද යන්නද කියලා එන්න ඕනේ ඔන්න ඔහොම. දැන් ඒක ඉමේජිනේෂන් හිතලා ගන්න ඕනේ දැන්. සබ්ජෙක්ට් එක මැදට එන්න බෑ මේ. ඕන්න. shall I go මම යන්නද? කොහොමයි එන්නේ shall I go. දැන් මේක ප්‍රැක්ටිස් කරන්න ඕනේ. shall I go යන්නද? ඒක ඉස්මයන්ද ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඒක තමයි කරන්නම ඕනේ. ප්‍රැක්ටිස් එක තමයි අනිවාර්යයෙන්ම. hard practice self studies කරන්නම ඕනේ මේ ඉංග්‍රීසි වලගේ. එතකොට ඇති දෙයක් නෑ මේ ලැන්ග්වේජ් එක ඇති දෙයක් නෑ අත්තටම. shall I go. තව ටිකක් අපි බලමු. මෙන්න මේක පදනම් කරගෙන දැන් හදාගමු. right. come එනවා. එතකොට shall දාපුවම එන්නද කියලා එන්න ඕනේ. එන්නද මුලට දානවා සබ්ජෙක්ට් එක. ඇයි? එතකොට නද කියන එකත් එක්ක එන්නේ සබ්ජෙක්ට් එකේ I විතරයි. නද කියන එකත් එක්ක සබ්ජෙක්ට් එකේ I. we දාන්න බෑ අපි. එතකොට තේරෙන්නේ නැහැ. එතකොට සෙන්ස් එකක් නැහැ. තේරුම් ගන්න බෑ. ලැන්ග්වේජ් එක ඇවිල්ලා තියෙන්නේ මේ ස්පීකර් කතා කරන එක්කෙනා ලිසනට හොඳට සංනිවේදනය වෙනවා නම් එතන 100%ක් සාර්ථකයි කියලා කියනවා. right. ඒකටයි තියෙන්නේ. එතකොට shall we දාන්න බෑ මෙතෙන් shall we come කියලා අපහම මේක ගැලපෙන්නේ නැහැ. come එකට මේ ගැලපෙනවා. නමුත් මෙතන දැන් සමහර ඒවා දෙනවා come එකයි go එකයි දෙකම ගැලපෙනවා. සමහර ඒවාට මේක විතරයි ගැලපෙන්නේ මේ මෙතන. දැන් මෙතන බලමු shall I come. එතකොට මම යන්නද මෙතන. එතකොට එන්නද එන්නද කියලා එන්න ඕනේ. එන්නද කියලා එන්න ඕනේ. verb එක with එක ගැලපෙන. එතකොට තේරුම් වෙනස් වෙනවා. ඒක මම කිව්වේ right. say shall දානවා. say කියන්නේ කියන්න. එතකොට කියන්නද? shall I say මම කියන්නද? ඔය කියන්නද? shall I say කියන්නද? cook shall I cook උයන්නද? මම උයන්නද? ඔය shall I cook. right. next shall I දැන් කෙලින්ම ගන්න පුළුවන් shall I. දැන් තියරි එකක් හදාගන්න මේ shall I කියලා කියන්නේ නද කියලා. ඕම් ක්‍රියේට් කරගන්න ඕනේ. දැන් දිගටම භාවිතා කරන්න. shall I යන්නේ මේ විදිහට. shall I drink
මම බොන්නද බොන්නද මම බොන්නද සල්ලයි දැන් කෙලින්ම ගන්න මේක සල්ලයි කෝල් මම කෝල් කරන්නද ඔය මම කෝල් කරන්නද ඔන්නෝම තමයි එන්නේ සල්ලයි කම් අපි මේකට ගන්නම් දැන් මේකට මෙහා පැත්තට එනකුත් හදාගෙන යන්න. එතකොට වැඩියෙන්ම තේරෙනවා. shall I come with you මම ඔයා එක්ක එන්නද shall I come with you මම ඔයා එක්ක එන්නද මේ with කියලා කියන්නේ එක්ක කියන එක. හැබැයි තව එකක් තියෙනවනේ අර සමග කියලා ලිඛිත භාවිතා කරද්දි ලියද්දි දැන් අමුවට භාවිතා කරද්දි කතා කරද්දි එක්ක එතකොට හොයන්න එපා දැන් සමග ඒක තමයි කියන්නේ අමුවට දැන් අපි ප්‍රැක්ටිස් කරලා දැනගන්න ඕනේ මේ වගේ වචන එක්ක තව එකක් තියෙනවා මේකේ ගාව කියලා මේක ගාව ඔයා ගාව පෑනක් තියෙනවද do you have a pen with you එතකොට ගාව කියන එක ඒක ගන්න ඕනේ කියලා කියන්නේ සිංහලේ ඒක ගන්න කියලා කියන්නේ මම එතකොට ලේසි සෙන්ස් එක ගත්තාම right shall I say something shall I say something something කියලා කියන්නේ යමක් මොනවා හරි එහෙම කියන්නේ මොනවා හරි යමක් කියන්නද කියලා කියන්නේ නැහැනේ අමුවට අපි කිය මොකද්ද කියන්නේ බඩුවක් බඩක් කියන්නද එතකොට මෙතනදී something කියලා කියන්නේ බඩක් කියන්නද ඒ අමු වචන ගන්න ඕනේ right shall I cook shall I cook මෙතෙන්ද ගන්න පුළුවන් ඕන something මොනවා හරි යමක් අපි ගමු මෙතෙන්ද shall I cook rice දාන්න කියන එකනේ shall I cook rice මම බත් උයන්නද ඒ වගේ shall I drink මම බොන්නද cool drink cool drink එකක් cool drink එකක් cool drink එකක් මම බොන්නද shall I drink cool drink right shall I call මම ඔයාලට call කරන්නද shall I call you back back කියන්නේ ආපසු back කියලා කියන්නේ ආපසු දැන් අපි අමුවට කතා කරලා ආපසු කියන්නේ නැහැ නෙවෙයි සූ නෑ මොකක්ද දෙන්නේ ආපහු ඔය මේවා ඉතින් දැනගන්න ඕනේ මේවට ලැජ්ජ වෙලා නෙමෙයිනේ හරියන්නේ නැහැ මේවා දැනගන්න ඕනේ ආපසු නෙමෙයි ආපහු ආපහු අපේ භාෂාවේ තියෙන හැටි එහෙම තමයි right ඔන්න සැල්ලයි එතකොට සැල්ලයි කියලා කියන්නේ නද කියලා ඉවර වෙන්න ඕනේ අපි හදාගත්ත එකක් සැල්ලයි සැල්ලලකින් පටන් ගත්තා එතකොට සැල් කියලා කියන්නේ I V සබ්ජෙක්ට් දෙක විතරයි භාවිතා කරන්නේ ප්‍රශ්නයක් තමයි අහන්නේ අපි යමුද එමුද ඒ වගේ යන්න දෙන්නද right එතකොට තමයි සැල්ලයි සෙට් උනේ සැල්ලයි දැන් අපි යනවා මුද කියන එක අපි තව ටිකක් එක්සැම්පල් ටිකක් ගමු ඒකේ call අපි eat shall I eat sorties sort eat අපි අර කෙටිගෙන sorties කියලා sorties ඒක sorties කෙටි යමක් කනවනම් snack කියලා කියනවා snack කෙටි යමක් snack පොඩි වෙලාවකින් එන විනාඩි 5කින් විතර කෑවා ගියා ප්ලේන් එකක් ගාවා ගියා sorties ඒකට තමයි sorties කියලා කියන්නේ sorties මෙතන නම් මේ native speakers ලා have භාවිතා කරනවා eat එක වෙනුවට ගොඩාක් භාවිතා කරන්නේ have shall I have snacks sorties something මොනවා හරි කමුද අපි ටවුන් එකට ගියාම something මේ මොනවා හරි කමුද shall I have something shall I eat something මේ eat නම් ගොඩාක් භාවිතා කරන්නේ නැහැ natives ලා ඉංග්‍රීසි කාරයෝ ඇමරිකන් කාරයෝ ඔසීලා එහෙම ගොඩාක් මේ have තමයි භාවිතා කරන්නේ එතකොට have කියන්නේ eat නේද එන්නේ have සමානයි eat have කියලා කියන්නේ ඉන්නවා තියෙනවනේ දැන් මෙතන එහෙම නෙමෙයි කනවා කියන එක එන්නේ කනවා කියන එක right තව එකක් දෙකක් bathe කියන්නේ නානවා shall I මම නාන්නද now දැන්
දැන් මම නාන්නද? Shall I bathe now? මම දැන් නාන්නද? Right. Next. Prepare. Prepare. Shall shall I prepare? පිළියෙල කරනවා. හදනවා. Shall I prepare tea? Cup of tea. Cup of tea. හරිම නේ. Shall I prepare a cup of tea? Cup of tea. මේ off කියලා කියන්නේ තියනවා කියන අයිඩියා කියන්නේ. අපිට හැංගීම දෙන්නේ off එකෙන්. ඒකේ ඇතුලේ tea තියනවා මේ. තේ තියනවා කියලා දෙන්න. Right. Shall I prepare a cup of tea? Prepare අපිට ඕන මේක කේක් හදනවා. අන්න ඒ වගේ. Shall I? ඔන්න shall I කියන එක කම්ප්ලීට් කරා. දැන් භාවිතා කරන්න, ප්‍රැක්ටිස් කරන්න. ඇත්තටම ප්‍රැක්ටිස් කරන්නම ඕනේ. නැත්තම් බෑ. හොඳට ප්‍රැක්ටිස් කරන්න ඕනේ. හරි. shall I කියලා කියන්නේ නද. next we ඊට පස්සේ තියෙන්නේ we එක. we එතකොට shall we කියලා තමයි එන්නේ. shall we සමානයි මුද. shall we සමානයි මුද. right අපි ගමු ඒකෙත් එකක්. leave කියලා කියන්නේ පිටත් වෙනවා. පිටත් වෙනවා. එතකොට shall we මුලට දානවා. අපි පිටත් වෙමුද? ඕන්න පිටත් වෙමුද මේ මේ නව වීත් එකන්නේ shall we. ඔය shall I නද? shall I කියලා කියන්නේ නද? shall I නද? shall we මුද? ඔන්න හදා ගන්න ඕනේ. shall we leave now? දැන් අපි පිටත් වෙමුද? shall we leave now? පිටත් වෙමුද? right. next start පටන් ගන්නවා. shall we start? අපි පටන් ගමුද? now හෝ our class අපේ පන්තියේ පන්ති පටන් ගද්දී ඉස්සරින් කියනවා නේද? shall we start now? දැන් අපි පටන් ගමු නා. shall we start now? අපි පටන් ගමුද මුද කියලා තමයි කියන්නේ. right. marry shall we marry? අපි බඳිමුද? shall we marry? අපි විවාහ වෙමුද? බඳිමුද? again ආයෙත් අපි බඳිමුද? shall we marry again? like this. go shall we go? අපි යමුද? යනවා. අපි යමුද? shall we go now? අපි දැන් යමුද? shall I go? මම යන්නද? ඔන්න වෙනස. shall I go? මම යන්නද? shall we go? අපි යමුද? මුද සහ නද? right. go next. eat shall we eat? අපි කමුද? මොනවා හරි. shall we eat something? අපි මොනවා හරි දෙයක් කමුද? shall we eat something? eat සමානයි have. shall we have something? අපි මොනවා හරි කමුද? ඔන්න. කොහොම තමයි එන්නේ. වැඩි භාවිතයක් තියෙනවා. එදිනෙදා භාවිතා කරද්දී මේකේ right. මුද සහ නද එකේ. තව ටිකක් අපි බලමු. drink shall we drink cool drink එකක් බොමුද? cool drinks බොමුද? shall we මෙතන drink එකට have දාන්න පුළුවන්. ඔන්න eat එක සමානයි එතකොට have, drink එක සමානයි have. මේ බොනවා
සහ කනවා එකට have භාවිතා කරන කවුද? natives ලා. ඉතින් අපිත් භාවිතා කරන්න ඕනේ. ඒගොල්ලෝ භාවිතා කරනවානේ. අපිත් භාවිතා කරනවා. right. finish. finish කියලා කියන්නේ ඉවර කරනවා. shall we finish? අපි ඉවර කරමුද? shall we finish this work? මේ වැඩේ අපි ඉවර කරමුද මේ? shall we finish this work? finish ඉවර කරනවා. අපි මේ වැඩේ ඉවර කරමුද? right. next. play. shall we play? අපි සෙල්ලම් කරමුද? hide and seek. hide and seek mean හැංගි මුත්තක්. සෙල්ලම් කරමුද? right. talk. shall we talk? අපි කතා කරමුද? අපි කතා කරන කායකද? with the boss. boss එක්ක. with the boss. with our boss දාන්න පුළුවන් boss. ප්‍රධානියා එක්ක අපි කතා කරමුද? මේ සම්බන්ධයෙන් අපි කියන්නේ shall we talk with our boss? මේ සම්බන්ධයෙන් අපි මේ ප්‍රධානියත් එක්ක කතා කරමුද? ඒක තමයි මේ කියන්නේ. right. තවත් එකක් දෙකක් බලමුකෝ. නිතරම භාවිතා කරන stop. shall we stop playing? අපි සෙල්ලම් කරන එක නතර කරමුද? shall we stop playing? සෙල්ලම් කරන එක නතර කරමුද? ඔය වගේ ගොඩාක් භාවිතා කරනවා. මෙතන දෙයක් කියන්න තියෙනවා මට. ඔන්න අල්ල ගන්න. මෙතන stop කියලා කියන්නේ verb එකක්. හරිද? verb කියන්නේ ක්‍රියාපදයනේ. හොඳට මතක තියාගන්න. keep in mind very well this matter. මේ matter එක හොඳට මතක. verb එකකට පස්සේ play කියලා කියන්නේ verb එකක්. play. verb එකක් එනවා නම් ඔන්න verb එකක් ආවා. play. ඒ verb එක අනිවාර්යෙන් තියන්න ing verb එකක්. ඔන්න මතක තියාගන්න technique එකක් මතක තියාගන්න. verb එකකට පස්සේ තවත් verb එකක් එනවා නම් ඒ verb එක අනිවාර්යෙන් ing එකතු කරන්න ඕනේ. ing verb එකක් වෙන්න ඕනේ. මතක තියාගන්න. හරි ඔන්න අපි අද කතා කරා shall I, නද, shall we, මුද කියන දෙක භාවිතා කරන්න, ප්‍රැක්ටිස් කරන්න, අල්ල ගන්න ලැන්ග්වේජ් එක හරිම ලේසි.